උඹ බය වෙන්න එපා. උඹට මං ඉන්නවනේ. උඹ තමයි මගේ බොක්ක. එහෙම කියපු යාළුවා මතකද? සමහර මිනිස්සු ඇහුවේ කොහොම මේ අනික නැද්ද කියලා. ඒ තරම් ෆිට් එකක් ජීවිතේට ලැබෙනවා කියන්නේ කොච්චර වාසනාවන්තද? මොකද අපි වැටෙන තැනදී මචං උඹට මං ඉන්නවා කියන, ඒ වගේම හැම තැනකදීම මම නැති තැන වුණත් මං වෙනුවෙන් ඉන්න මගේම සහෝදරයෙක් වෙච්ච යාළුවෙක් අපි හැමෝටම ඉන්නවා. ඒකනේ සමහර ප්‍රශ්න අම්මට තාත්තට කියන්නත් කලින් මම ඌට කිව්වේ. මොකද මම දැනන් හිටියා මට මොන ප්‍රශ්නයක් ආවත් ඌ ගාව ඒකට විසඳුමක් තිබ්බා කියලා. මතක තියාගනින් මචං, උඹ ඉන්නේ මගේ හදවතේ ගැඹුරුම තැන. අද මතක ඇදිලා පින් අද තනිකම තනියට මගේ පැල තුල රැඳිලා.